අපි ඒක ගමුද? ඒ හරි, ඒක නම් ඇත්ත නෑ, ඉගෙන ගන්න කාලේ වෙන වෙන ප්‍රශ්න දාගන්න නැතුව ඉගෙන ගන්න. රයිට්, ගමු. ප්‍රාණේ. ඇක්ෂන්. ඒක නම් ඇත්ත. ඉගෙන ගන්න කාලේ වෙන වෙන ප්‍රශ්න දාගන්න නැතුව හොඳට ඉගෙන ගන්න ඕනේ. මේ මුවිත් අපිට ඔක්කොම කියනවනේ සැනින් සැරේ. ඔය දෙන්න නෑදෑයෝද? මං නැන්ද මේවා කියන්න ගිහිල්ලා හැමතිස්සෙම මෙයාලගෙන් බැනුම අහනවා. ඔය ඕව ගණන් ගන්න එපා. ඒක අමුතු පුණා. ඔයා ඕව ගණන් ගන්න එපා. ඔය කැම්පස් වල ඉන්න කාලේ එක එක හුටපට දාගෙන සමහර කෙල්ල මුළු ජීවිතේම නැති කරගන්නවා. රයිට්, ගමු. ඔයා ඕව ගණන් ගන්න එපා. කැම්පස් යන කාලේ සමහර කෙල්ලෝ එක එක හුටපට දාගෙන මුළු ජීවිතේම නැති කරගන්නවනේ. අනේ නැන්දේ ඕවා කිව්වහම මෙයාලා මට කුණු කතා කියනවා. නැන්ද ඔය ටික මෙයාලට කියලා දීලා යන්නකෝ. සාරි. අනේ සාරි. මං හිතින් අයියනායක දෙයියන්ට කිව්වා මෙයාලට ඇත්ත තේරුම් කරලා දෙන්න කියලා. මං හිතනකොටම තමයි නෑන් දෙයියෝ නැන්දව එවලා. බොරුවටද අපි අයියනායක දෙයියෝ අදහන්නේ. ආ ඉතින් හිතුවොත් හිතුවා තමයි. මේ ළමයි මොන්ටර් දෙන්න.